ආයිබෝන්. ඉතින් ඔන්න මේ වෙනකොට අපිට ලංකාවේදී මිලදී ගන්න හැකියාව තියෙනවා Itel A23 Pro කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේක 14990කට වගේ තමයි මේ වෙද්දි මිලදී ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රයිස් එකත් එක්ක අද අපි මේ වීඩියෝ එකකින් කතා කරමු මෙන්න මේ Itel A23 Pro කියන ස්මාර්ට්ෆෝන් එකට මොන වගේ ෆීචර්ස්ද මොන වගේ ස්පෙસિෆිකේෂන් වගේ දේවල්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් එනවා වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම මේ ස්මාර්ට්ෆෝන් එක ගත්තායින් පස්සේ අපිට මේක ප්ලාස්ටික් ඩිසයින් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේකේ පොඩ්ඩක් ග්ලොක්සි ෆිනිෂ් එකක් එහෙම නැත්නම් ලයිට් එළියක් වැටුණායින් පස්සේ පොඩ්ඩක් රිෆ්ලෙක්ටිව් ඩිසයින් එකක් බලා ගන්න හම්බෙනවා. ඉතින් ඩිවයිස් එකේ දකුණු පැත්තෙන් අපිට පවර් කී එක සහ වොලියුම් රොක එක බලා ගන්න පුළුවන්. උඩ පැත්තට ගියොත් නම් මයික්‍රෝ USB පෝට් එකක් සහ 3.5 mm හෙඩ්ෆෝන් පෝට් එකක් තියෙනවා. පහළ පැත්තෙන් මේකේ මෙයින් මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේකේ SIM port එක ගැන කතා කරොත් අපිට මේකෙදී මේකේ SIM එක දාන්න තියෙන්නේ side එකකින් නෙමෙයි අපිට මේකෙදී බලා ගන්න නම් වෙන්නේ removable back එකක්. ඉතින් ඒක නිසා අපිට මේකෙදී SIM දෙක මෙන්න මේ back එක open කරලා තමයි මේ SIM දෙක දාන්න හැකියාව තියෙන්නේ. මේක dedicated slot එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේකට SD card එකකුත් දාන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන තව වාසියක් තමයි මේකේ removable back එකක් තියෙන නිසා අපිට මේකේ තියෙන බැටරි එක eject කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා මොකක් හරි වෙලා බැටරි එකේ ප්‍රශ්නයක් ආවොත් අපිට පහසුවෙන්ම මෙන්න මේ බැටරි එකක් replace කරගන්න හැකියාව හම්බෙනවා. ඉතින් මේකේ බලා ගන්න නම් වෙන්නේ reflective design එකක් නිසා අපේ ඇඟිලි සලකුණු එහෙම නැත්නම් dust particle වගේ දේවල් මේකේ හිටින්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා මේක පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අනිවාර්යෙන් මේකට back cover එකක් දාලා පාවිච්චි කරන එක තමයි මම නම් හිතන්නේ ගොඩක්ම හොඳ. ඉතින් කොහොමුණත් 14990කට වගේ ගන්න පුළුවන් නිසා මේ ස්මාර්ට්ෆෝන් එකේ මෙන්න මේ ඩියුරබිලිටි එක සම්බන්ධයෙන් නම් මම නම් කිසිම අඩුපාඩුවක් දකින්නේ නැහැ. මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරත් මේකෙදි ගොඩක් ලොකු බෙසල්ස් තියෙන ඩිස්ප්ලේ එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේකෙදි අපිට බලා ගන්න හම්බෙන්නේ අඟල් 5ක SD LCD ඩිස්ප්ලේ එකක්. ඉතින් ඒක නිසා මේකේ රෙසලූෂන් එක විදිහට අපිට බලා ගන්න හම්බෙන්නේ 854ට 480 කියන SD resolution එක. ඉතින් මෙන්න මේ resolution එකත් එක්ක අපිට සාමාන්‍යයෙන් YouTube වීඩියෝ එකක් බලන්න එහෙම නැත්නම් normal film එකක් movie එකක් වගේ දේවල් බලන්න social media පාවිච්චි කරන සහ normal එදිනෙදා කරන වැඩ කටයුතු වලට නම් මෙන්න මේ display එක මේ price එකත් එක්ක බලනකොට average මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ display එකේ brightness level එක ගත්තත් ගොඩක්ම හොඳ brightness level එකක් නැහැ. හැබැයි ඔයාලට සාමාන්‍යයෙන් ඉන්ඩෝ වලදී වගේ නම් එහෙම නැත්නම් අවුව ගොඩක් අඩු වෙලාවකදී වගේ නම් කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ තියෙන ඩිස්ප්ලේ එකේ තියෙන කන්ටෙන්ට් ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් ලොකු ඩිස්ප්ලේ එක්ස්පීරියන්ස් එකකුත් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද මෙන්න මේ යන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක කොහොමුණත් ඇත්තටම මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකට ගැලපෙන විදිහේ ඩිස්ප්ලේ එකක් අපිට මෙන්න මේ Itel A23 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේදී බලා ගන්න හැකියාව තියෙනවා. ඩිවයිස් එකේ ප්ලැට්ෆෝම් ගැන කතා කරොත් අපිට මේකේදී චිප්සෙට් එක විදිහට බලා ගන්න හම්බෙන්නේ Uni SoC SC 9832E කියන චිප්සෙට් එක. ඉතින් මෙන්න මේ චිප්සෙට් එකත් එක්ක අපිට මේක normal පාවිච්චි කරන්න උදාහරණයක් වශයෙන් කෝල් ගන්න, social media පාවිච්චි කරන්න, YouTube බලන්න මෙන්න මේ වගේ දේවල් වලට නම් කිසිම අවුලක් නැහැ. ඒ වගේම තමයි normal app එකක් දෙයක් වුණත් run කරන්න පුළුවන්. හැබැයි ඔයාලට මේකේ ගොඩක් ලොකු heavy games වගේ දේවල් නම් play කරන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට සාමාන්‍යයෙන් පොඩි games මෙන්න මේ smartphone එකත් එක්ක play කරන්න හැකියාව හම්බෙනවා. ඊළඟට මේකේ operating system එක ගැන කතා කරොත් අපිට මේකෙදි බලා ගන්න නම් වෙන්නේ Android 10 එහෙම නැත්නම් Android Go edition එක. ඉතින් මෙන්න මේ Android Go edition එක දෙන්නේ හුඟක් වෙලාවට මේ smartphone වලට මෙන්න මේ smartphone වල තියෙන hardware එකත් එක්ක ගොඩක් හොඳ performance එකක් අරගන්න. ඉතින් ඒ නිසා මෙන්න මේකේ තියෙන hardware එකත් එක්ක බැලුවයින් පස්සේ මෙන්න මේ Android Go edition එකේ අපිට ගොඩක් හොඳ perform එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේකෙදි අපිට බලා ගන්න නම් වෙන්නේ 1GB RAM එකක් සහ 8GB internal storage එකක්. කොහොමද ඔයාලට මේ storage එක මදි නම් ඔයාලට පුළුවන් මේකට 32GB දක්වා තියෙන ඕනම micro SD card එකක් දාලා memory එක වැඩි කරගන්න. ඉතින් කොහොමුණත් ඩිවයිස් එකේ security පැත්ත ගත්තොත් අපිට මේකෙදි fingerprint එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. කොහොමුණත් මේකෙදි අපිට face unlock බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ face unlock එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ face එක identify කරලා මෙන්න මේ smartphone එක unlock කරගන්න. ඉතින් ඒ කොහොමුණත් මේක ගොඩක් අඳුරු තැන්වලදී නම් හොඳට වැඩ කරන්නේ නැහැ. සාමාන්‍ය පොඩ්ඩක් එළිය තියෙන වෙලාවකදී ඔයාලට මෙන්න මේ face unlock එක පාවිච්චි කරලා පහසුවෙන්ම මෙන්න මේ smartphone එක unlock කරගන්න පුළුවන්. ඊළඟට මේකේ cameras ගැන කතා කරොත් අපිට මේකෙදි 2 megapixel main camera එකක් බලා ගන්න හම්බෙනවා. selfie camera එක ගැන කතා කරොත් අපිට මේකෙදි බලා ගන්න හම්බෙන්නේ 0.3 megapixel selfie camera එකක්. ඒත් එක්කම අපිට පොඩි LED flash light එකකුත් බලා ගන්න හම්බෙනවා.
ඉතින් මේකේ කැමරාස් ගැන කතා කරොත් අපිට ලොකු පර්ෆෝම් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයා අඩු මුදලට සාමාන්‍ය හොඳ කැමරා ක්වොලිටි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් බලාපොරොත්තු වෙනවා නම් මේ ස්මාර්ට්ෆෝන් එක නම් ඔයාලට ගැලපෙන්නේ නැහැ. මොකද මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකට මේ ස්මාර්ට්ෆෝන් එක විතරක් නෙමෙයි මේ ප්‍රයිස් රේන්ජ් එකේ ගොඩක් හොඳ ක්වොලිටි කැමරා තියෙන ස්මාර්ට්ෆෝන් එකක් හොයාගන්න බොහොම අමාරුයි. ඒ වගේම තමයි වීඩියෝස් ගැන කතා කරොත් 720p ක්වොලිටි එකකින් වීඩියෝ එකක් මේකෙදී රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට මේකෙදී බලා ගන්න වෙන්නේ රිමූවබල් බෑක් එකක් නිසා ඔයාලට පහසුවෙන්ම මේකේ තියෙන බැටරි එක ඉජෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මොකක් හරි බැටරි එකේ ඉෂුව එකක් ආවොත් ඔයාලට පහසුවෙන්ම මේකට බැටරි එකක් රීප්ලේස් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේක මිලිඇම්පියර් හව 2400ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක්. ඉතින් මෙන්න මේ බැටරි එකත් එක්ක ඔයා සාමාන්‍ය කෝල් ගන්න විතරක් මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයාලට සාමාන්‍ය දවසක් වගේ මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මිලිඇම්පියර් හව 2400ක බැටරි එකක් නිසා සාමාන්‍යයෙන් පැය දෙකක් වගේ යනකොට ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක 100%ක් charge කරගන්නත් හැකියාව හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රයිස් එකත් එක්ක මේ ස්මාර්ට්ෆෝන් එක කාටද ගැලපෙන්නේ කියලා කිව්වොත් ගොඩක් ලොකු කැමරා පර්ෆෝම් එකක් බලාපොරොත්තු වෙන කෙනෙක් නෙමෙයි නම් සාමාන්‍යයෙන් කෝල් ගන්න, මැසේජ් කරන්න, සෝෂල් මීඩියා පාවිච්චි කරන්න සහ YouTube වීඩියෝ එකක් බලන්න, normal ෆිල්ම් එකක් වගේ දේවල් බලන්න උනත් හොඳටම ගැලපෙන ඩිවයිස් එකක් විදිහට තමයි මෙන්න මේ Itel A23 Pro කියන ස්මාර්ට්ෆෝන් එක මට හඳුන්වන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඔන්න විදිහට තමයි අපිට Itel A23 Pro කියන ස්මාර්ට්ෆෝන් එක ගැන ප්‍රධාන වශයෙන් කතා කරන්න තියෙන්නේ. ඉතින් වීඩියෝ ගැන ප්‍රශ්න මොනවද තියෙනවා ඔයාලට පුළුවන් පල්ලෙයක් කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඒ ගැන කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි වීඩියෝට කැමති නම් ලයික් කරන්න සහ යාළුවෙකුට මේ ෆෝන් එක ගැන දැනගන්න හොඳයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ සෝෂල් මීඩියා වල මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ඉදිරියේදී බලන්න කැමති නම් ඔයාලට පුළුවන් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපෙත තියෙන bell icon එකට all කියලා දැම්මොත් විතරයි මම මෙන්න මේ වගේ වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට notification එකක් හම්බෙන්නේ. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.